Friends, welcome my channel. ඔන්න ඉතින් අද සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ ෆස්ට් වීඩියෝ එකට. හරි ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Hill Climb Racing. ගොඩක් කට්ටිය දන්න ගේම් එකක්. අපි ප්ලේ කරලා බලමු වැඩි කතා නැතුව. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔන්න ගයිස් අපි ආරම්භ වුණා, දැන් යන්නයි හදන්නේ. අරේ ගයිස් පෙට්‍රල් can එකකුත් තියෙනවා. උඹලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද බං? මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න මොකටද බං ලෝභ වෙන්නේ? ලෝභ නොවි කුහක නොවි ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබ්බලා දාපන්. මං කියනවට ඔබපන්කෝ. අවුලක් නෑ. අඩෝ වෙලාවට තෙල් can එක ගත්තේ බං, නැත්තම් ඉවරයි. අර 500 ගානක තියෙනවා බං හෙන බැම්මක්, ඒක මට නගින්න බෑ කියපන්කෝ. වදයක් නේ. මෙන්න මේකද? ඒක නෙවෙයි. අඩෝ ඒක නැගලාද කොහෙද බං? ඒ අප්පුඩියක් ගහපන්. බැයිද? බැයි නම් අවුලක් නෑ. එහෙනම් මට සම්මානයක් දියන්කෝ. සම්මානත් එපා. එහෙනම් පදක්කමක් දීපන්. මොන මගුලක්ද? ඔය පදක්කම් දෙන්නේ නැද්ද? කාර් සී දැන් යනවා. අඩෝ නැග්ගනේ බං. දැක්කනේ මට පිරිමි හයිය ආවේ, යකෝ පිරිමි හයිය. මොකද්ද? පිරිමි හයිය. දැන් යනවා ගයිස්, කෙලගෙන යන්නේ කෙලින්ම. යකෝ අඩේ පෙල්ලෙනවා. අඩේ නෑ. කොහොම හරි බයික් එක ගන්න ඕනේ. අඩෝ යන්න ගයිස්. කෙල්ල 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 ඉවරයි. හෙඩ්ෂොට්. දැන් ආයෙ ගහපන්. අඩෝ ගයිස් මොකද්ද තෑග්ගක් තිබ්බ, ඒක ගන්න බැරි වුණා. ඒක ගමු. එක්ක ඕනේ. හරි ගයිස් යන්නයි හදන්නේ. කොළඹ යනවා වගේ යන්නයි හදන්නේ. කොළඹ නෙවෙයි මාතර හරි යමන්. ටක් ගාලා වේගෙන්. සුපර් ශිවා නැද්ද බං? මේ වීඩියෝ එකට ලයික් කරලා නැති අය ලයික් කරපන්. කෙල්ල කෙල්ල අනේ කෙල්ල නෑ. වෙලාවට හොම්බ ඇනුන් නෑ බං. හොම්බ ඇනුවා නම් අර පෙරලෙන්න බෑ මගුලේ. මොකද්ද බං? යකෝ බයික් එක ගන්න 75,000ක් ඕනේ, 38,000යි තියෙන්නේ. වැඩක් නෑ නේ. අවුලක් නෑ. අර මොකද්ද අර ගිෆ්ට්මස් කානිවල් නෙවෙයි, ගිස්මස් කානිවල් නෙවෙයි. මොකද්දෝ බං අර පෝස්ට් එකක් තිබ්බනේ මං උඹලට පටන් ගද්දිම පෙන්නුවේ. ඉන්න ඒකේ තියෙනවා ගයිස් රුපියල් ලක්ෂයක් හරි 25,000ක් හරි. ලක්ෂයක් තියෙනවා කියන්නේ ඉතින් වැඩේ කොටනේ. උඹල මේකේ නගින්න බෑ යකෝ. පොළයන්. හරි නැග්ග නැග්ග නැග්ග. හරි යන්නේ බොයිස්. පස්සහට ගිහිල්ලෙමු. ආසෙන් ඉවරයි හෙඩ්ෂොට්. ඌ බලපන්කෝ ඉන්න විදිය. අනිච්චාවත සංඛාරා. එහෙම හිතන්න එපා මං තාම මැරිලා නෑනේ. අප්පා හරි මෙන්න මේකනේ ගයිස්. රුපියල් 20000ක් තියාගෙන ඈ අප්පා ලක්ෂයක් හම්බුණා බොයිස්. ඇති ඇති. හරි. මොකද්ද යකෝ මේ? With that. හරි ගයිස් ප්ලේ කරන්න එපා යකෝ. අපි යමන් වෙහිකල්ස් වලට ගන්නවා ගයිස්, ගැම්මෙන් ගන්නේ. ගන්න බැයිද මූන් එක? ගන්න බෑ කියපන්කෝ. හෙන ගණන්. ගණන් උස්සලා හෙනටම. අවුලක් නෑ අපිට බයික් එක තියෙනවා. බයික් එකේ යන්න පුළුවන්. බයික් එක සුපිරි ගයිස්. යන්නේ කොහොමද මේ කෙලගෙන අර බලපන් අම්මා සිරි. සිරි වෙන්නේ නෑනේ.. අම්මට සිරි වෙන්නේ. That is why නෑ, what is why මොකද්ද? That is why මොකක් හරි මොන why එකක් හරි යමන්කෝ. අප්පා මාව නවත්තන්ට යකෝ සුළි සුළං වලටත් බෑ. ඔය කිව්වට පුළුවන් ඇති මං දන්නේ නෑ ඒක. අවුලක් නෑ අපි ගහමු. අඩෝ 71000ක් තියෙනවා. හුම් බැනින්න එපා යකෝ. හුම් බැන්නොත් මේ රටේ දේවල් කරන්න බෑ අප්පා. කිව්වනේ. ඇනුන හොම්බ හතර වටේට යන්න. හතර වටේට යන්න මේ ඕනේ නෑ නේද? මොකද්ද ගෙට් රිවෝඩ් එක රෙද්දක් ඕනේ නෑ. මේකේ තෙල් ටැංකිය අඩෝ. Hello guys, ඔන්න ඉතින් අපිත් ආයෙ යන් බයික් එකේ වටයක්. අරකේ guys fuels පිරෙනකන් අපි යන්. කොළඹ යනවා වගේ යන්න ඕනි guys. Colombo නෙවෙයි ගම්පහ. ගම්පහ ගම්පහ නෙවෙයි අලිපහ මලපහ. එහෙම හිතුවට කියන්න එපා. එහෙම කියන්න හොඳ නෑනේ. නෙවෙයි බං මෙතන කියන්නේ. අර මොකද්ද 17 ඉඳලා 25ට කීයද බං? 19යි 20යි 8යි නේ බං. ඒක හින්දා ගයිස් අට පහු කරන්න ඕනේ. අට පහු කරන්නේ නෑ. අට පහු කරන්න ඕනේ යකෝ සල්ලි ගන්න. නිව් රෙකෝඩ් එකක් තිබ්බ බලපන්. යකෝ ලෝකෙ එකෙක්ගේ වැඩිම දුර. ආ නෑ නේ. ආ ඔව්. ඔඩෝ කොන්ද කැඩුනා. අඩු නෑ බං. අද නම් ලකී ඈ. එල එල. බයික් එක ලකී කොහොමද? අප්පා කෙල. එලනේ. මොකද්ද බං ඒ නෙක්ස්ට් ලයිෆ් කියලා නේ. අනම් මනම් කතාව ඕනේ නෑ ටක් ගාලා යමන්. මේ මොකද්ද? අරේ අඩෝ තව එකයි ගයිස් ඕනේ. එකට යමන් එකට. එකට යමන් එකට යමන් එකට. අරේ ගයිස් එකට යන්න ඕනද? කෝ එකයි. හරි ගැහුවා බ්‍රේක් එකක් අනිත් පැත්ත හැරියා. බ්‍රුම් බල්ලා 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 භුම්. අරේ ගයිස් යනවා නෙවෙයි පුගනවා. අරේ කොන්ද කඩාගනි. හරි දැන් නම් ඉතින් අවුලක් නෑ රුපියල් ලක්ෂයක් තියෙනවා මූන් මැප් එක අතේ. කෝ යකෝ ටක් ගාලා වරෙන්. හරි ගයිස් මෙන්න තියෙනවා. හරි ඒ ඕපන් කරපන්. එළනේ මේක ස්ටාර්ට් කරන්න වෙයි. මේක ස්ටාර්ට් කරන්න ඕනේ නෑ. මොකද්ද කියන්නේ දැන්? ආ මූන් මැප් එක ගන්න ඕනේ. ඇතිද? ඇති. හරි දැන් යනවා ගයිස්. කෙලගෙන යන්නේ කොහොමද නෙවෙයි කෙලගෙන. I'm Samalim in. ඔය යනවා නෙවෙයි මචං පූගල යන්නේ ඩෝන්. බෝම්බයක් ආවද බං? එළ බොයිස් දැන් යන්න පුළුවන් කෙලගෙන. අඩේ නෙක් ලයිෆ් එක ගහන්න පුළුවන් ඉතින් කෙල්ල.. අඩෝ වදයක් බං. හරි එහෙනම් අදට වැඩේ ඉවරයි. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලට සුබ දවසක් වේවා..